අයිබෝවන් මගේ යාළුවෝ හැම දෙනාටම Go Rich in 2024 මුදල් ආකර්ෂණය සඳහාම මා විසින් පවත්වාගෙන යන ලබන වැඩමුළුවේ 19 වෙනි දිනයට තමයි අද මේ මාතෘකාවෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාලා මේ නොමග යන්නේ කියලා. මේකෙදිත් මට ප්‍රධාන වශයෙන්ම කතා කරන්න තියෙන්නේ මෙන්න මේ සෝෂල් මීඩියා ගැන, මේ සමාජ මාධ්‍ය ජාලා ගැන. ඉතින් මේකෙදී මේක සෝෂල් මීඩියා විතරක් නෙවෙයි, මේ ටීවී වල යන නිවුස්, මේ එක මේ හැම දෙයක්ම මේ ගොසිප් කියන දේවල්, මේ ඕපදූප කියන දේවල්. ඇත්තම කියනවා නම් නිවුස් එකක් බලලා හැදිච්ච මිනිහෙක් ඉන්නවා. මේ නිවස් වලින් අපට පෙන්වන්න පුළුවන් තරම් රටේ විනාශ වෙලා තියෙන දේවල්, මිනි මැරුම්, ඇක්සිඩන්ට්. ඉතින් ඇයි මේ නිවස් එකකින් අපට රටේ දියුණුව ගැන පෙන්වන්න බැරි? අද මෙතන දියුණුව වෙලා තියෙනවා, මෙහෙම හොඳ වැඩක් වෙලා තියෙනවා, මෙන්න මේ කෙනාට මෙහෙම හොඳ දෙයක් කරලා තියෙනවා. අන්න ඒ වගේ දේවල් අපිට නිවස් වලින් දැන ගන්න පුළුවන්. හැම තිස්සෙම නෙගටිව් දේවල්ම විතරයි අපිට මේ නිවස් වලින් බලාගන්න පුළුවන් වෙලා තියෙන්නේ. මම නිවස් බලන කෙනෙක් නෙවෙයි. හැබැයි අද මේ වෙනකන් මට නිවස් නැති වුණා කියලා මගේ ජීවිතේ මට කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. මම මගේ දේවල් වලට ફોකස් කරගෙන ඉන්නකොට මට අවශ්‍ය කාරණා විතරක් මේ යුනිවර්ස් එකෙන් මට ෆිල්ටර් කරලා දැනගන්න ලැබෙනවා. ඒක මේ රටේ පවතින තත්ත්වයක් වුණත්, ලෝකයේ පවතින තත්ත්වයක් වුණත්, ඒක මට අදාළ කාරණාවක් නම් ඒක මට දැනගන්න ලැබෙනවා. ඉතින් මේ ලෝකේ නැති හැම කුණු කන්දලක්ම තමන්ගේ මනස තුළ පුරවා ගත්තට පස්සේ මේ තමන්ගේ දේවල් තමන්ට පුරවා ගන්න මේ අපේ මනස තුළ ඉඩ තියෙනවද? මොකද මේ අපිට හොඳට පාවිච්චි කරන්න පුළුවන් කොටසක් අපි මේ කුණු වලින් පුරවා ගන්නවා. මේ සමාජ මාධ්‍ය හරහත් වෙන්නේ අපි කාගේ හරි කුණු කන්දලක් අපේ තුළට දාගන්නවා. ඔයාලා දැකලා තියෙනවද මේ ලෝකේ දියුණු වෙච්ච මිනිස්සු, මේ ධනවත් පුද්ගලයෝ කවදාවත් මේ සෝෂල් මීඩියා වල හරි මේ නිවුස් බලා හරි තමන්ගේ කාලේ නාස්ති කරනවා. තමන්ට අත්‍යවශ්‍යයි නම් සතියකට සැරයක් විතර එක පත්තරයක් අරගෙන ඔන්න පොඩි අදහසක් ගත්තට කමන්නේ නැහැ. හැබැයි ඒකත් මේ හැමදාම පත්තර බලා මේ තියෙන කුණු ගොඩවල් ඔක්කොම, හැබැයි මෙහෙමයි, තමන්ගේ සුබ සිද්ධිය සඳහා තියෙන දෙයක් නම් ඔන්න කිසිම ප්‍රශ්නයක් නැහැ ඒ දේවල් බලන්න. හැබැයි පත්තරයක් ගත්තත් අපිට තියෙන්නේ කොහේ හරි වෙඩි තියලා මරපු එකක්, කොහේ හරි කුඩු ගැන කතාවක්, ඔය වගේ নানা ප්‍රකාරයේ අපිට අනවශ්‍ය දේවල්. ඒ කියන්නේ අපි නොදැනුවත්වම මේ සමාජ මාධ්‍ය මේ හැම දෙයකින්ම කරන්නේ අපිව ඒ කට්ටියගේ දේවල් ගැන හිතන්න පොළඹවන එක. එතකොට අපි මොනවා හරි එකක් දැක්කම අපි ඒක ගැන තමයි හිතන්නේ. අපි බලනකොට මේ එයාලා වෙනුවෙන් අපි මැනිෆෙස්ටේෂන් කරනවා. ඒ කට්ටියගේ මොනවා හරි බඩුවක් වෙනුවෙන් අපි මැනිෆෙස්ටේෂන් කරනවා. මෙන්න මේක තමයි මේ කට්ටිය මේ වගේදී භාවිතා කරන උපක්‍රමය. ඉතින් අපිට ඇත්තටම හොඳ දෙයක් ලබා ගන්න පුළුවන් නම් මේ දේශපාලන මේ ප්‍රශ්න, මේ මිනිස්සු වේදිකාවල බැනගන්න දේවල් දැන් ඔයාලට තේරෙනවා. දැන් අද 19 වෙනි දවසට එනකොට ඔයාලට තේරෙනවා අපි හරි ගමන යන්න නම් අපි මොන වගේ පුද්ගලයෙක්ද වෙන්න ඕනි කියලා. ඉතින් අපි හොඳ ভাইබ්‍රේෂන් එකක් තියෙන කෙනෙක් වෙන්න නම් අපි අපේ හීනවලට ફોකස් කරන්න ඕනේ නම් අපිට මේ අනවශ්‍ය දේවල් සියලුම දේම අපෙන් ඈත් කරලා දාන්න ඕනේ. තමන්ට හොඳ ভাইබ්‍රේෂන් එකක් ලබා ගන්න පුළුවන්, තමන්ගේ ජීවිතයට වැදගත් දෙයක් එකතු කරගන්න පුළුවන් දෙයක් වෙනුවෙන් තමන්ගේ කාලය වැය කරන්න. ඒ වෙනුවෙන් තමන්ට වැඩකට නැති කිසිම දෙයකට විනාඩියක්වත් ඔයාලා වැය කරන්න එපා. මොකද මේ කාලය කියන දේ හරිම වැදගත්. මුදල් වලටත් වඩා වටින දෙයක් තමයි මේ කාලය කියන්නේ. මේ කාලය කියන දෙයට ගරුත්වයක් දෙන්නේ නැති පුද්ගලයෙකුට ජීවිතේට මුදල් ආකර්ෂණය කරගන්නවත් ලැබෙන්නේ නැහැ. මොකද ඒ කාලය කියන දේ හරිම වැදගත්.
මේ කාලය අපි කියන්නේ කාලයට ප්‍රශ්න විසඳන්න දෙන්න කාලය විසින් යාලට දඬුවම් දෙයි. මෙන්න මේ කාලය කියන්නේ අපි නොහිතන තරම් ප්‍රබල දෙයක්. ඒක නිසා මේ කාලය හරිම ප්‍රයෝජනවත් විදියට ඵලදායී විදියට පාවිච්චි කරන්න. කිසිම වෙලාවක මේ වැඩකට නැති කුණු කන්දල් වලින් තමන්ගේ මේ මනස පුරවා ගන්න ඔයාලා කිසිම වෙලාවක මේ මනසට මේ දේවල් දාගන්න එපා. ඔයාලම හිතන්න දැන් වනගත වෙලා ඉන්න භික්ෂුන් වහන්සේලා ඉන්නවා, වනගත වෙලා භාවනා කරන පුද්ගලයෝ ඉන්නවා. මේ කට්ටිය මේ දේවල් පාවිච්චි කරනවාද? එයාලට අද මේ වෙනකොට ඒ දේවල් මේ නිවුස් මේ දේවල් බැලුවා කියලා බැලුවේ නැහැ කියලා මොනවම හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවද? හොඳම උදාහරණය තමයි මම දැන් අවුරුදු උඩක් කියන්නේ මම දැන් මේ දේවල් වලින් ඈත් වෙලා මං හිතන්නේ අවුරුදු 21ක් 22ක් වගේ කාලයක්. ඉතින් මේ දේවල් නැති වුණා කියලා මට කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. මගේ ගමන මට ફોකස් කරගෙන මම වැඩකට නැති හැම දෙයක්ම මගෙන් අයින් කළා. මගේ ගමන ફોකස් කරගෙන මම මගේ ගමනට වැඩ කරගත්තා. ඉතින් මේක අනිවාර්යයෙන්ම ප්‍රතිඵල තියෙන දෙයක් සහ ඔයාලට ඔයාලගේ හීන කරා යන්න ඕනේ නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ දේ පිළිපදින්න ඕනේ. ඒක කැපකිරීමක් නෙවෙයි. මේක ඔයාලා ඔයාලගේ සුබ සිද්ධිය වෙනුවෙන් ගන්න ලොකු පියවරක්. ඉතින් මෙන්න මේ දේෙන් ඈත් වෙන්න විශ්ව ආකර්ෂණ නීතිය භාවිතා කරද්දී අපිට කියන්නෙම මේ නිවුස් නම් බලන්න එපා කියලා. මොකද මේ නිවුස් වලින් ඇත්තටම අපිට ගන්න පුළුවන් දෙයක් නැහැ. මේකේ මොකක්ම හරි විනාශයක්ම තමයි අපිට කියන්නේ. ඒකෙන් වෙන්නේ තව හොරු, තව හොරුන්ට තව ක්‍රමවේද, තව මිනිමරු මේ කට්ටිය මේ සමාජය තුළට බිහි වෙන එක විතරයි. ඒක නිසා මේ දේවල් වලින් ඈත් වෙන්න, මේ කුණු කන්දල් තමන්ගේ ජීවිතෙන් අයින් කරගන්න, තමන් පිරිසිදු පුද්ගලයෙක් වෙලා නිවැරදි වයිබ්‍රේෂන් එකක් පවත්වා ගන්න. ඉතින් මේක මට මේ මාතෘකාව ඔස්සේ ඔයාලට මම මෙන්න මේ කරුණු ටික තමයි අද ගේන්න බලාපොරොත්තු වුණේ. මම හිතනවා මම කිව්ව දේ කිසිම වරදක් නෑ. මම කිව්ව දේවල් ඔයාලට හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් මේ දේවල් තමන්ගේ ජීවිතයට ඇතුළත් කරගන්න, මේ විදිහට තමන්ව හරි විදිහට නිර්මාණය කරලා තමන්ගේ හීනය තමන්ගේ ළඟට අරගන්න. ඉතින් හෙට 20 වෙනි දවසත් එක්ක ඔයාලා ළඟට එනකන් අද මේ වීඩියෝ එකෙන් මම ගිහින් එන්න. හැමදාමත් වගේ ඔයාලට ජයම ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්න.